Welcome to EPL channel. Item variations effect. Items වල variations අපි list කරද්දී effective ගතිය වැඩි කරන්න පුළුවන් අඩු කරන්න පුළුවන් අපි කියන remote එකේ තියෙන ඔයාගාවමයි. right? එතකොට මේක ගොඩක් වැදගත්තේ පටන් ගන්න multiple listing වල මේකන පොඩි flare දෙයක් කිව්වා. item variations වලදී අපි කරන්න පුළුවන් ගොඩක් දේවල් තියෙනවා මේකේ establish වෙන seller කෙනෙක්ට. දැන් පටන් ගන්න කෙනෙක්ට variations වලින් බොහොම සීමා සහිතව කරන්න දේවල් තමයි තියෙන්නේ. You put everything in. අපි හිතමු example එකකට posters ගත්තොත් මම posters තමයි ඊළඟ slide එකේ උදාහරණයක් අරගෙනත් තියෙන්නේ. posters ගත්තොත් posters වල ගොඩාක් තියෙන්න පුළුවන් variations. size එක මේ frame කරලා දෙනවද ඔක්කොම තියෙන්න පුළුවන්. හැබැයි ඔයා පටන් ගන්න කෙනෙක් නම් posters දැන් මම කරන්න කියලා තියෙනවා. කරන යනකොට variations 10ක් තියෙනවා කියලා 10ක් දාගත්තොත් ඔයාගේ එක listing එක ඔක්කොම ඉවරයි. එහෙම නෙමෙයි ඔයා මේක effective විදිහට කරන්න පුළුවන් වෙනවා. අනිත් එක establisher seller කෙනෙක් කරනවා නම් එයත් බලන්න මොකද්ද මේකේ ඔයාට effective විදිහට variations කරන්න කොහොමද කියලා. posters ගත්තොත් many sizes select what would be popular. posters ගත්තම ඔයාට පෙනේ අලියකේ listing එකක් ගත්තත් ඔයාට පෙනේ කොච්චර වැඩිපුර විකිනිච්ච ඒවා තියෙනවද? කොච්චර අඩුවෙන් විකිනිච්චද? දැන් customer feedbacks ටික ගිහිල්ලා බලුවොත් පෙනේ කොච්චර sizes වල posters වැඩිපුර යන්නේ. කොච්චර අඩුවෙන් යන්නේ මොනවාද? ඔයා මේකෙදි එතකොට සිලෙක්ට් කරගන්න රයිට් ඔයාට මොකද්ද සූටබල් වෙන්නේ කියලා. කස්ටමර්ස් මොකද්ද හොයන්නේ කියන එක. අන්න ඒක සිලෙක්ට් කරගෙන ඒ වේරියේෂන් එකක් දෙකක් විතරක් දාගන්න. ඊට පස්සේ මොනවාද ඔයා ක්‍රොස් සෙල් එකක් කරන්න description එකේ දාගන්න other sizes are available. Please put a message to get to know more sizes, more variations, even more posters කියලා පොඩි මේ මාකටිං එකක් කරන්න වගේ ඇතුලේ. එතකොට අපිට පුළුවන් තව මම කියලා තියෙනවා වෙන posters වල link එකක් වුණත් දාන්න පුළුවන් උතන්ට. ඔයාගේ තියෙන listing එක. එතකොට ඒකත් දාන්න. customer කෙනෙක් මේ post එකට සමගාමී post එක තව තිබ්බොත් ඒකත් එවල click කරා. ඔන්න inbuilt views එනවා. impression එකකින් views දෙකක් ලැබෙනවා. listing දෙකකට. ඕවා තමයි අපි හිතන්න ඕන. අපි නැත්තම් item එක copy කරනවා, item එක දානවා, ඒව නෙමෙයි variations වලින් ඔය තියෙන effective එක හරියට හදාගත්තොත් නොදැනුවත්ම ගොඩක් sales දෙන්න පුළුවන්. customer කෙනෙක් ඇහුවොත් right මේ જાති post නැති අපි හැම වෙලෙම customer communication එක වැඩි කරන්න පුළුවන් නම් ඔයාට පුළුවන් වෙයි නැති sales ඇති කරගන්න. customers ලා desires වෙනස්, customers ලාගේ අදහස් වෙනස්, ආශාවල් වෙනස්. ඔයාට ඒක achieve කරන්න පුළුවන් නම්, දෙන්න පුළුවන් නම් ඔයා ලොකු තැනකට ඔයාගේ store එක ගෙනියන්න පුළුවන්. ඉතින් මේක ගොඩක් කට්ටිය කරනවා හැබැයි පටන් ගන්න කෙනෙක්ට බොහොම confusing දෙයක්. ඉතින් ඔය variations වලදී Taman දැනගන්න ඕන right මොකද්ද මම කස්ටමර්ට දෙන්න ඕන මගේ එළියෙන් දෙන්න ඕන වෙන කට්ටිය දෙන්න නෙමෙයි ඔයා මොනවද දෙන්න ඕන. අන්න ඒක එකපාරටම ඔළුවට දාගන්නත් බෑ. පොඩ්ඩක් ස්ටඩි කරොත් පොඩ්ඩක් හොයාගත්තොත් ඔයාට දැනගන්න පුළුවන්. Give options in the description. කලින් කිව්වා වගේ options එකක් දෙන්න description එකේ right මෙන්න මේක වගේ එකක් තියෙනවා මේකක් තියෙනවනම් ඔයාට මේක අරගෙන කරන්න පුළුවන් කියන ඒ option එකක් දෙන්න. ඒතකොට customer කෙනෙක්ට බොහොම easily එයාට පුළුවන් මේ තව ඊළඟ step එකට ගිහලා අත් එක්ක communicate කරලා මේක වැඩි දිනු කරගෙන in the end of the day ඔයාට sale එකක් තමයි ලැබෙන්නේ. අන්න එතෙන්ට තමයි අපි අරගෙන යන්න ඕනේ. හැබැයි sale එක මුලට දාගන්න ගියොත් තමයි මේ ඔක්කොම අනිත් පැත්ත හැරෙන්නේ. Save time, save capacity. මේකෙන් ඔයාගේ වෙලාව ඉතුරු වෙනවා. ඔයාගේ selling capacity, selling ability එකත් ගොඩක් දුරට සාක්ෂාත් වෙනවා. මේ ඉතුරු කරගන්නත් හැකියාව ලැබෙනවා. right මේක tiny දෙයක්. ඒ කියන්නේ පොඩි දෙයක්. හැබැයි ලොකු effect එකක් තියෙන දෙයක්. right හිතනවා දෙයක් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා. good luck. Think wisely, don't work hard, work smart. Happy selling. Please subscribe my channel. අපේ channel එකේ ඉපැල් හා මේක subscribe කරන්න යක්ෂයා channel එකේ යක්ෂයා group එක තියෙනවා. මේ හැම එකටම විදිහට description එකේ mention කරලා තියෙනවා. ඒක තුල දැනුම් වර්ධනය කරන ඉදිරියට යන්න. එහෙනම් all the very best. Bring modern Sri Lanka. Happy selling.